මොනවද තියෙන දක්ෂතා? හොඳට සින්දු කියන්න පුළුවන්ද මට? කියමු බලන්න. පනට නමක් දෙනවා නම් ඒ ඔබමයි. පනට නමක් දෙනවා නම්. වෙන සින්දු දන්නවද? කියන්න බං. පනට නමක් දෙනවා නම්. ඔය තත්ත්වෙත් එක්ක පුතාව තෝරගන්න නම් අමාරුයි. ඔයාලා කොහොමද මාව එහෙම කපන්නේ මේකෙන්? ගමේ එකෙක් උඩට එයි කියලා උඹලට පැලියාවක් තියෙන්නේ. මම රියැලිටි ෂෝ වල සිංගින් වල අවසාන ලක්ෂයට ඇවිල්ලා දින තුන් පාරක්. ඊට පස්සේ තමයි කැපුණේ. ආ ඔය වම් පැත්තේ ඉන්න එක්කෙනා අපිත් එක්ක කොයිනුත් කපලා දිනවා. සමීරනේ නම. දකුණු පැත්තේ වුණ නම් මං දැකලවත් නෑ කොහෙවත්. උඹලා අපිට කපලා මොන මොන අපාය යන්නද දන්නේ නෑ. මිනිස්සු බලාගන්න මේ වගේ ජජ්මන්ට්ලා ආයේ දාද්දි සංවිධායක මණ්ඩලේ.